बीच एकेदी पिरिमित एक सेट वेला अराकु सिगरेट बीववा मम लिंगिक वेगत वेला तीरने एक पिरिमेक एक वितराय अहिमिवीगी आदरयाक निसा मुलु जीवितेम मतर दंदुन गुवन सेविकावगे संवेदी कताव मद्रव्य निसा जीविते वरद्दागत तरुण तरुणियन गेन अप नितर नितर कथा रसा कसनट लबेनवा मे एवगे तवत तरुणियकगे जीवितयत मतर लोल्वी देवीगी हटी ඇය සීතල කඳුරට ප්‍රදේශයේ වැදගත් පවුලක තරුණ කාන්තාවකි. කොළඹ සහ නුවර ජනප්‍රිය බාලිකාවන් දෙකකින් අධ්‍යාපනය ලැබූ ඇය දැනුමෙන්ද පෝෂිතයි. උසස් පෙළ විභාගයේ වාණිජ අංශයෙන් ඉහළින්ම සමත් සිටින ඇය කොළඹ ජනප්‍රිය ආයතනයක පිළිගැනීමේ නිලධාරිනියක් ලෙස වෘත්තීය ජීවිතයට ඇතුළත් වී ඇත. අනතුරුව ගුවන් සේවිකාවක් ලෙස වෘත්තීය ජීවිතයේ නැවුම් පෙරළියක් කරමින් අහසේ පියාඹා යෑමටද ඇය වාසනාවන්ත වූවාය. ඉහළ වැටුපකට හිමිකම් කිව ඇය සැප සම්පත් වලින් පිරුණු සුපිරි ජීවිතයක්ද ගත කළාය. එහෙත් පෙරපින් සේම පෙරකල අකුසල්ද රියසකමින් ඇය පසුපස පැමිණියාය. ජීවිතේ කොටසක් යැයි සිතූ ඇයගේ ආදරණීය සැමියා අයාලේ ගියේය. අවසානයේ ඇයගේ තනියට දරුවෙකු ලබා දී ඔහු කූඩුවෙන්ද ඉගිල ගියේය. සැමියාගේ වෙන්වීම දරා ගැනීමට නොහැකි වූ ඇය කරන කියන කිසිවක් නොතේරෙන ගානට කම්පණයට පත් වූවාය. වියෝදක තුනීකර ගැනීම වස් මත්පැන් වලට ඇබ්බැහි වී මතියේ කිමිදුණු ඇයට එයින් ගොඩේමක් නොමැති විය. රැකියාව නොමැති විය. කාලයක් හරිහම්බ කළ වස්තුව මත්පැනට දිය වී ගියාය. අවසානයේ අකුපිලට වැටුණු ඇය අලුත් ජීවිතයක් සොයාගෙන ආයතන ගත වී සිටින්නීය. අපි ඇයව කිරිල්ලී ලෙස හඳුන්වමු. මේ පෙළ ගැසෙන්නේ කිරිල්ලියගේ අත්තටු බිඳුණු ජීවිත කතාවයි. අප ඇයගේ කතාව ඔබට කියන්නේ ඔබගේ ජීවිතයට පාඩමක් කර ගැනීමට වින කාලකණ්ණි වින්දනයක් ලබා ගැනීමට නොවේ. ඒ හොඳින් මතක තබාගෙන දැන් අපි කිරිල්ලියගේ කතාවට සවන් දී සිටිමු. අපේ පවුලේ 6 දෙනයි. තාත්තා වතු අයිතිකාරේ. අම්මා රක්ෂණ ආයතනයක ඉහළ තනතුරක් දරලා දැන් ජොබ් එකෙන් අයින් වෙලා විවේකී සුවයෙන් ඉන්නවා. මගේ අනිත් සහෝදරියෝ 3 දෙනත් හොඳට ඉගෙන ගත්තා. නංගි ජර්මන් වල කම්පැනි එක උසස් රැකියාවක් කරනවා. ලොකු අක්කත් ලංකාවේ හොඳ ජොබ් එකක් කරනවා. අනිත් අක්ක රැකියාවක් කරන්නේ නැහැ. ඒ 3 දෙනාම දැන් කසාද බැඳලා හොඳ පවුල් ජීවිත ගත කරනවා. අපේ පවුලේ කසාද ජීවිතේ වැරදුනේ මට විතරයි. ඒක මගේ අවාසනාව. ඒ වගේම මගේ කර්මකාර ජීවිතේ නිසා දෙමව්පියෝ දුක් විඳිනවා. අම්මයි තාත්තයි අපි 4 දෙනාව හැදුවේ මල් වගේ. අපි පුංචි කාලේ ගෙදරින් දොට්ට බැස්සුවේ ඉස්කෝලේ යන්න විතරයි. ඉස්කෝලේට ගියෙත් ගෙදර වාහනේ. ඒත් පුංචි කාලේ ඉඳලා මගේ ජීවිතයට ලොකු අඩුවක් දැනුණා. ඒ තමයි ආදරය. තේරෙන වයසට එනකොට මම ආදරය හෙව්වා. ඒත් ඉස්කෝලේ ගිහිල්ලා ඉවර වෙනකම් මම හොයපු ආදරේ ලැබුණේ නැහැ. හොඳට ඉගෙන ගත්තා. ශිෂ්‍යත්ව පාස් වුණා. සාමාන්‍ය පෙළ විභාගයේ ඉහළින්ම පාස් වුණා. වාණිජ අංශයෙන් උසස් පෙළ කරලා B2යි C2ක් අරගෙන පාස් වුණා. ඊට පස්සේ මම කොළඹ ජොබ් එකකට ගියා. ඔෆිස් ගියේ ඥාති ගෙදරක නතර වෙලා ඉඳගෙන. ගෙදරින් ආවට පස්සේ මගේ හිතට ලොකු නිදහසක් දැනුණා. මම ඒ නිදහසට කැමති වුණා. පාඩුවේ ජොබ් එක කරගෙන ගියා. එහෙම යන අතරේ අපිට ඥාති වෙන පවුලක කොල්ලෙක් එක්ක මම ආදර සම්බන්ධයක් පටන් ගත්තා. මගේ හිස්ව තිබුණු ජීවිතය ආදරයෙන් පිරුණා. ඒත් ඒ ආදරයට වැඩි ආයුෂ තිබුණේ නැහැ. එයා මට වඩා වයසින් බාලයි. ඒ නිසා එයාගේ ගෙදරිනුයි අපේ ගෙදරිනුයි කැමති වුණේ නැහැ. අපි දෙන්නගෙම කැමැත්තෙන් ආදර සම්බන්ධයෙන් අතර කළා. ඒත් ඒක මට දරා ගන්න අමාරු වුණා. ඇඬුවා, වැළපුණා, මැරෙන්න තරම් වේදනාවක් හිතර දැනුණා. ඒ තරමටම අපි දෙන්න ආදරෙන් බැඳලා හිටියේ. කාලයට ඉඩ දීලා අමාරුවෙන් හිත හදාගෙන ජොබ් එක කරගෙන ගියා. එහෙම ඉන්න අතරේ මම ගුවන් සේවිකාවක් විදිහට ගුවන් සේවා ආයතනයකට එකතු වුණා. 2005 අවුරුද්දේ තමයි මම ගුවන් සේවයට එකතු වුණේ. මුලින් කරපු ජොබ් එකටත් වඩා ඒක නිදහස් රැකියාවක් වුණා. ඒ වගේම හිත පිරෙන සැලරි එකක් ලැබුණා. රට රටවල සංචාරය කරන්න අවස්ථාව ලැබුණා. ජීවිතේ ගෙවිල යනවා තේරුනේ නැහැ. එහෙම යනකොට එංගලන්ත විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙලා උපාධියක් හදාරන්න මට අවස්ථාව ලැබුණා. මම වැඩ කරපු ගුවන් සේවා ආයතනයෙන් අවුරුදු 2කට නිවාඩු අරගෙන එංගලන්තයට ගිහින් ලන්ඩන් විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙලා අධ්‍යාපන කටයුතු කරගෙන ගියා. මම ලන්ඩන් වලට ගිය 2010 අවුරුද්දේ මම ඉගෙනගත්ත විශ්වවිද්‍යාලයේම නුවර කොල්ලෙකුත් ඉගෙන ගත්තා. අපි දෙන්නගේ දැන හඳුන ගැනීම ටික කාලයක් යනකොට ආදර සම්බන්ධයක් බවට පෙරළුණා. නිදහසේ ජීවත් වෙච්ච අපි දෙන්නගේ ජීවිත ආදරයෙන් මිදුණා. සීමා මායිම් නොතිබුණු අපේ ආදරයේදී නොදැනීම මම අම්මා කෙනෙක් වුණා. ඊට පස්සේ අපි දෙන කතා කරලා කසාද බැන්දා. එතකොට මට වයස අවුරුදු 32යි. මහත්තයාට වයස අවුරුදු 29යි. පළමු පෙම්වතා වගේම එයත් මට වඩා වයසින් බාලයි.
එයා වයසින් බාල වීමත් බෞද්ධ ආගමේ වීමත් නිසා අපේ කසාදයට පවුල් දෙකේම විරුද්ධ වුණා. අපි කතෝලික. ඒත් ඒ කිසිම දෙයක් අපි දෙන්නට ප්‍රශ්නයක් වුණේ නැහැ. අපි ලංකාවට ඇවිත් කසාද බැඳලා මේ ගමෙන් කුඩියට ගියා කරගෙන ආතරින් ජීවත් වුණා. ලන්ඩන් වලදී වගේම ලංකාවට ඇවිල්ලත් අපි දෙන්න හිටියේ තනියෙන්. පවුල් දෙකේම කිසිම උදව්වක් තිබුණේ නැහැ. දරුවා ලැබුණට පස්සේ තමයි අපේ අම්මලා ඇවිත් මාව ගෙදර එක් කරගෙන ගියේ. මමයි දරුවයි මහ ගෙදර නතර වුණා. මහත්තයා කොළඹ ඇවිත් මේ ගමේ ගෙදර ඉඳලා ඔෆිස් ගියා. එතකොටත් මහත්තයා හොඳ පිළිගත් ආයතනයක උසස් තනතුරක් දැරුවේ. දරුවා ලැබුණු මුල් දවස්වල සත්‍යන්තේ අනිවාර්යම මහත්තයා අපේ මහ ගෙදරට ආවා. නිවාඩු දවස් දෙකම ගෙදර ඉඳලා කොළඹ ගියේ සඳුදා උදේ. ඒ දරුවා ලැබිලා මාස 6ක් විතර යනකොට මහත්තයා ගොඩක් වෙනස් වුණා. නිවාඩු දවස් වලටවත් අපිව බලන්න එන්නේ නැතුව ගියා. ඉඳලා හිටලා ආවත් දරුවා ගැනවත් මා ගැනවත් වැඩි සැලකිල්ලක් දැක්කුවේ නැහැ. පැත්තකට වෙලා ෆෝන් එක ඔබෝබි හිටියා. අපේ ගෙදර අයටත් ඒ වෙනස තේරුණා. ඒත් මමවත් ගෙදර අයවත් ඇයි එහෙම කරන්නේ කියලා මහත්තයාගෙන් ඇහුවේ නැහැ. කාලේ ගෙවිලා ගිහින් නිවාඩු ඉවර වෙලා මමත් ජොබ් එකට ගියා. අපේ අම්මා තමයි පුතාව බලාගත්තේ. අපි දෙන්න විතරක් මේ ගමුවේ ගෙදර හිටියත් මහත්තයා මා ගැන වැඩි උනන්දුවක් දැක්කුවේ නැහැ. මොකක්ද ප්‍රශ්නේ කියලා ඇහුවත් ඔෆිස් එකේ ප්‍රශ්නයක් කියලා මාව මගහැරියා. ඊට පස්සේ මම වටින් පිටින් හොයලා බැලුවා. මහත්තයාගේ ෆෝන් එකේ මැසේජ් බැලුවා. එතකොට තමයි මට දැනගන්න ලැබුණේ මහත්තයාගේ පරණ ආදර සම්බන්ධතාව නැවත පටන්ගෙන කියලා. ඒ කෙල්ලත් නුවර. දරුවා ලැබිලා අපි මහගෙදරට ගියාට පස්සේ තමයි පරණ යාළුකම නැවත දළු දාලා තිබුණේ. ඒක දැනගට පස්සේ මට ඉහුලුම් නැතුව ගියා. කේන්තියට වඩා හිතට දැනුනේ කලකිරීමක්. ඊට පස්සේ අපි දෙන්නා අතර නිතර ආරවුල් ඇති වෙන්න පටන් ගත්තා. සති ගණන් එයා ගෙදර එන්නේ නැතිව ගියා. නිවාඩු දවසට මම ගෙදර තනි වුණා. එහෙම ටික දවසක් ඉඳලා අපි එයාව බලන්න එන්නෙම නැතුව ගියා. ඊට පස්සේ මට කතා කරලා ඩිවෝස් එකෙල්ලවා. මම බෑ කිව්වේ නෑ. ඕන දෙයක් බෙදා ගන්න පුළුවන්. ඒත් මගේ මිනිහව තවත් ගෑණියෙක් එක්ක බෙදා ගන්න මට බෑ. ඔයා අපේ ජීවිතවල ඉන්නවට වඩා යන්නේ හොඳයි කියලා මම ඩිවෝස් එක දුන්නා. 2011 අවුරුද්දේ එයා මගේ ජීවිතෙන් සදහටම අයින් වෙලා ගියා. මගේ මුළු ලෝකෙම කඩා වැටුණා වගේ දැනුණා. වේදනාව දරා ගන්න බැරි වුණා. මගේ හිත පුංචිම දෙයටත් ඇඬෙන සමනල හිතක්. මට ලොකු හිත වේදනාවක් දරා ගන්න අමාරුයි. ඒක මගේ දුර්වලකම. මහත්තයාට ඩිවෝස් එක දීලා මම කෙලින්ම ගියේ කෝච්චියට පණින්න. ඒත් අන්තිම මොහොතේ දරුවා මතක් වෙලා කෝච්චිය දැක දැක රේල් පාරෙන් අයින් වුණා. මම ගෙදර ගියාට පස්සේ අම්මා තාත්තා මගේ සහෝදරියෝ නොයෙක් දේවල් කියලා මගේ හිත හැදුවා. දරුවයි ගෙදර අය එක්ක ඉන්නකොට දුක වේදනාව යටපත් වුණාට වැඩට ගියාම මේ ගමුවේ ගෙදර තනි වුණාම මට මහා මූසල පාළුවක් දැනුණා. ඒ පාළුව දුක වේදනාව නැති කරගන්න මම කලේ රෙස්ටුරන්ට් වලට ගිහින් විස්කි බ්‍රැන්ඩි වීදුරු හිස් කරපු එක. නිවාඩු දවසට උදේ ඉඳලා රෑ නින්දට යනකම් වෙරි මතෙන් හිටියා. හිත මත් වුණාම සියලු දේවල් අමතක වෙලා වෙන ලෝකයකට යනවා කියලා මට දැනුණා. මම ඒ මත් ලෝකෙට ආදරය කරන්න පටන් ගත්තා. මත් නොවී හිටියේ රාජකාරී කරන අවස්ථාවලදී විතරයි. ඒ ජොබ් එක නැතිවෙයි කියන බයට. ගුවන් යානයේදී අපිට මත්පැන් බොන්න තහනම්. ෆ්ලයිට් එකට නගින්න පැය 10කට පෙර ඉඳලා අපි මත්ද්‍රව්‍ය වලින් වැළකීලා ඉන්න ඕන. ඒක අපේ ජොබ් එකේ නීතියක්. මත්පැන් මත්ද්‍රව්‍ය අරගෙන චෙක් වුණොත් රස්සාවෙන් ඉවත් කරන්න පුළුවන්. ඒත් ගුවන් යානයෙන් බහැලා හෝටලයට ගිය ගමන් අරක්කු බොන්න ගන්නවා. රෑට යාළුවෝ එක්ක සෙට් වෙලා පාටි දානවා. නිවාඩු දවස් වලට බොන ඩිස්කවුන්ට් එක බෝතල් අරගෙන ආවා. සමහර නිවාඩු දවස් වලත් යාළුවොත් එක්ක සෙට් වෙලා කෑව බිව්වා. කවුරුත් නැතිනම් තනියම මේ ගමුවේ මුහුදු වෙරළට ගිහින් බීලා බීලා වැල්ලේ නිදාගත්තා. සමහර දවස් වලට අරක්කු බෝතලයක් අරගෙන අපේ ගෙවල් පාරේ සොහොන් පිටනියට ගිහින් බීලා නිදාගත්තා. කිසිම යකෙක් මගේ දිහා බැලුවේ නැහැ. මිනිස් වෙස් ගත්ත යක්කුනම් මාව අතපත ගන්න ආවා. මගේ පර්ස් එක උස්සලා තියෙනවා. ෆෝන් 38ක් නැති වෙලා තියෙනවා. ඒත් කාටවත් මගේ ඇඟට අත තියන්න දුන්නේ නැහැ. මම එහෙම ගෑණියෙක් නෙමෙයි, මට කරදර කරන්න එපා කියලා හොඳින් කිව්වා. එහෙම කියලා තේරුම් ගන්න නැති අයට නරකින් කිව්වා. බීච් එකේදී වුණත් ඕන පිරිමියෙක් එක්ක සෙට් වෙලා අරක්කු සිගරට් බිව්වට ඒ අයත් එක්ක නිදාගන්න මම සූදානම් වුණේ නැහැ. ජීවිතේට මම ලිංගිකව එකතුලා තියෙන එක පිරිමියෙක් එක්ක විතරයි. අදටත් එහෙමයි. මතුවටත් එච්චරයි. ඒක මගේ ප්‍රතිපත්තියක්. කසාදේ කැඩුනට පස්සේ මගේ ජීවිතේ වෙලා තිබුණේ මත්වතුර විතරයි. මත්පැන් වලට කොච්චර ඇබ්බැහි වුණාද කිව්වොත් නිවාඩු දවස් වලට දරුවා බලන්න ගියෙත් නැහැ. උදේ නැගිට්ට වෙලාවෙ ඉඳලා රෑ නින්දට යනකම් අරක්කු බිව්වා. සමහර දවස් වලට මහරෑට නින්දෙන් ඇහැරුණාමත් අරක්කු බීලා තියෙනවා. පාන්දර 2-3ටත් මේ ගමේ රෙස්ටුරන්ට් වලට ගිහින් බීලා තියෙනවා. ඒත් මම කොහේ බිව්වත් මගේ ලිමිට් පැනගෙන එනකොට ත්‍රිවිල් එකක් අරගෙන ගෙදරට ඇවිත් හොඳට නාලා නිදා ගන්නවා. පියවි සිහියෙන් මට නින්ද ගියේ නැහැ. මහත්තයා කතා කරනව ඇහෙනවා. එයාව හීනෙන් පේනවා. ඒ නිසා මම පීවිසිහියෙන් හිටියේ රාජකාරී කරන අවස්ථාවේ විතරයි.
අනිත් සෑම මොහොතක මම හිටියේ මත් වෙලා අන්තිමේ අරක්කු නැතුව මට ඉන්න බැරි වුණා රෑලි වෙනකන් අරක්කු බීලා බීලා සමහර දවස්වලට උදේට රාජකාරියට යන්න බෑ එතකොට බොරුවට අසනීපයි කියලා නිවාඩු දැම්මා මෙඩිකල් ලීව් ප්‍රමාණය ඉක්මවා යනකොට අපි ආයතනයට හේතු දක්වන්න ඕන අපිට හේතු දක්වන්න බැරි වුණොත් ඩොක්ටර් කෙනෙක් ළඟට දාලා බොඩි චෙකප් එකක් කරවනවා මම නිවාඩු දානවා වැඩි වෙනකොට එහෙමත් කෙරෙව්වා ඒත් රිපෝට් එකේ කිසිම ලෙඩක් නැහැ ඊට පස්සේ මට ඔෆිස් එකේ වැඩ කරන්න කියලා දඬුවමක් දුන්නා ඒත් මම රැයට බීලා බීලා උදේට නැගිට ගන්න බැරි දවසට නිවාඩු දැම්මා අන්තිමේ ඔෆිස් එකෙන් මගේ ලයිෆ් එක ගැන හොයලා බලලා මම තදින්ම ඇල්කොහොල් වලට ඇබ්බැහි වෙලා ඉන්නේ කියලා දැනගත්තා ආයතනින් මාව ඉවත් කරන්න ඉස්සර වෙලා මම අස්වීමේ ලිපිය දීලා ඉවත් වුණා මම රස්සාවෙන් අයින් වුණේ 2014 අප්‍රේල් 9 වෙනිදා එදා ඉඳලා මම ජීවත් වුණේ පැය 24 මත් වෙලා किसीम आदायमक वियदम वितराय मगे बैंक पोतल तिबुणु सालिटिक अरगेन अकाउंट हिंदुना ईट पास अते तिबुणु रातरां बड़ुटिक उकास्कर कर बीववा एवा तिवर वेनकोट मगे पाविचेट तिबुणु कारेकात विकुनला गात्त सालित अल्कोहल वल्टम दिय करला देम्मा ගේ කුලිය ගෙවා ගන්න සල්ලි නැති වුණා. අන්තිමට මට උදව් කළේ මගේ යාළුවෙකුගේ තාත්තා කෙනෙක්. එයා ප්‍රංශ ජාතිකයෙක්. හිටපු ෆ්ලයිට් කෙනෙක්. අදටත් ජීවත් වෙන්නේ ප්‍රංශේ. ඒ අංකල් හැම මාසෙකම වියදමට කියලා මට සල්ලි දැම්මා. අංකල් ලියපු සල්ලිත් සේරම වියදම් කළේ අරක්කු වලට. ටික කාලයක් යනකොට ඇඟේ ඇල්කොහොල් නැති වෙනකොට මගේ අතපය ගැහෙන්න ගත්තා. උදේට නැගිට්ටම අතපය වේවුලනවා. අරක්කු උගුරක් බිව්වම තමයි වේවුලන ගතිය නැති වුනේ. ඒත් උදේ පාන්දරට බාර් අරින්නේ නැහැ. रेस्टोरेंट वाले उदय पांद्रेट अरकू दें करा दया ज्ञातन हिमदरियम लेलट मेहिला कसीप बोन पुरदोना मम कऊद मट अमतकुना मगे हुद पुरद अमतकुना मट नोगेल मिनसु इक बंक वाड़ी कसीप बीवा एव दखल मिनसु मट निंदाकला जीवित गेन मट कल किरणा अंतिमे मम गेदरट गील अम्मे ककूल दिखला वंदवेटिला एंडवा इट पास तमय अम्मा ताताई माव मेतनट अरगनावे दम मेतनट वित मस तुनकट वरी දැන් මගේ හිතේ ඇල්කොහොල් වලට ඉඩක් නැහැ. තව ටික දවසක් මෙතන ඉඳලා හොඳටම ඔළුව හදාගෙන ගෙදර යනවා. මත්පැන් වලින් සම්පූර්ණයෙන්ම මිදිලා කියලා ඔප්පු කළාම රස්සාව නැවත ලබා දෙයි කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. දැන් මට තියෙන එකම බලාපොරොත්තුවත් නැවත ජොබ් එකට ගිහිලා දරුවට හොඳට උගන්වගෙන ජීවත් වීම විතරයි. ඉදිරියට මම ජීවත් වෙන්නේ පුතා වෙනුවෙන් විතරයි. එතනින් එහාට මට සිහින නැහැ. මේ ආත්මයට මගේ ජීවිතයට නැවත පිරිමි ලං කරගන්නෙත් නැහැ. කිරිල්ලිය හීන් හසරැල්ලක් මුවට තුරුළු කරගෙන නිහඬ වූවාය. කතා වැසෙන විට මට දැනුනේ ඇය මානසික රෝගියකින් පෙළෙන බවයි. ඇය දේ බව පිළිගත්තාය. එහෙත් දැන් ඇය මත්පැණින් මිදී පියවි සිහියට පැමිණ සිටින්නීය. ජීවිතයට කසාද මිනිසෙක් නොසිටි ගන්නට බිඳුනු සිත පිළියම් කරගෙන සිටින්නීය. අමාරුවෙන් හදාගෙන සිටින ඇයගේ අලුත් ජීවිතයට ආශිර්වාද කරමින් කතාව නතර කරනවා හැරෙන්නට අඩු වැඩි එකතු කිරීමට අවශ්‍ය නැත. නොසිතු විරු ආදරණීය බැඳීම් කැඩී බිඳී ගිය විට සිත් කම්පණයට පත්ව ආයාලේ දිවීම සාමාන්‍ය දෙයකි. එහෙත් සිත පාලනය කර ගැනීමට අප බුද්ධිමත් විය යුතුය.